තෙරුවන් සරණයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි සාකච්ඡා කරමින් පැමිණියේ උතුම් වූ ක්ෂණ සම්පත්තිය පිළිබඳවයි. දීර්ඝ සංසාර චාරිකාවක සැරිසරමින් එන සත්වේකුට උතුම් වූ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් මුණ ගැහිමත්, උතුම් වූ දුර්ලභ බුද්ධ ශාසනයක් මුණ ගැහිමත්, ඒ දුර්ලභ බුද්ධ ශාසනය කෙරෙහි පැහැදීමත් ඇතිවීමත් කියන කරුණු කාරණා එකතු වෙන තැන, සම්මුඛ වෙන තැන එයාට උතුම් වූ ක්ෂණ සම්පත්තිය උදා වෙනවා. පින්වත්නි, ඒ ක්ෂණ සම්පත්තිය උදා වෙන මොහොතේදී ඒ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය කියන මේ කාරණා මේ තරම්ම දුර්ලභද කියන එක අපි අද සාකච්ඡා කරමු. සාමාන්‍ය කෙනෙකුට ඔබට මට හිතෙන්නේ අපි පෙර ජීවිතේ කොහේ හෝ මිනිස්සෙක් වෙලා ඉපදලා ඉන්නේ නැති. මේ ජීවිතයේදී දැන් මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලැබිලා. මේ ජීවිතය අවසන් වෙලත් නැවත මනුෂ්‍යත්ව ප්‍රතිලාභයකට යයි කියලා. නමුත් අපගේ භාග්‍යතුන් වහන්සේගේ උතුම් සම්බුදු නුවණින් විමසා බලනකොට ඒ පුබ්බේ නිවාසානුස්සතිය ආදී ඥානයන්ගෙන් විමසා බලන විට භාග්‍යතුන් වහන්සේට පෙනී ගියේ එවන් කරුණක් නම් නෙවෙයි පින්වත්නි. භාග්‍යතුන් වහන්සේට පෙනී යනවා අතිශය දීර්ඝ සංසාර ගමනක කෙලවරක් පණවන්නටත් බැරි තරමට අතිශය දීර්ඝ සංසාර ගමනක මේ සත්වයාට ඉපදෙමින් මැරෙමින් චාරිකාවක පැමිණෙන්නට සිද්ධ වෙලා තියෙන බව. ඒ වගේම පින්වත්නි, උන්වහන්සේට පෙනී යනවා ඒ දීර්ඝ සංසාර ගමන පැමිණෙන විට ඒ සත්වයාට මනුෂ්‍යත්ව ප්‍රතිලාභයකින් මනුෂ්‍යත්ව ප්‍රතිලාභයකට නම් නිමේ යන්න සිද්ධ වුණේ. සමහර වෙලාවක සුගති ලෝකයේ උපදිනවා. තවත් සමහර වෙලාවක නිරය, තිරිසන් ලෝකය, പ്രേත ලෝකය ආදී දුගති ලෝකයන්හි උපදින්න සිද්ධ වෙනවා. මෙන්න මේ විදිහට සුගති ලෝකයකින් දුගති ලෝකයකට ඒ ආදී වශයෙන් දීර්ඝ සංසාර චාරිකාවකයි ඒ සත්වයාට පැමිණෙන්නට සිද්ධ වුණේ. ඒ වගේම උන්වහන්සේට තවදුරටත් අවබෝධ වෙනවා පින්වත්නි, සාමාන්‍යයෙන් සත්වයේ මේ සංසාරයේ ගත කරගෙන එනකොට සුගති ලෝකයන්හි උපදිනවට වඩා දුගති ලෝකයන්හි උපදින වාර ප්‍රමාණය වැඩි බව. ඒක උන්වහන්සේ අපට ලස්සන උදාහරණයකින් දේශනා කරනවා. උන්වහන්සේ අපට දේශනා කරනවා සංසාරයේ ගත කරන සත්වයාගේ මහා ගෙදර වගේ කිව්වා සතර අපාය, දුගතිය. දැන් ඔබ කල්පනා කරලා බලන්න, ඔබ උදෑසනින්ම රැකී ආරක්ෂාව සඳහා පිටත් වෙනවා. හවසට නිවසට පැමිණෙනවා. පහවදා උදේට තවත් කොහේ හරි ගමනක් යනවා. නැවත වතාවක් හවස් වෙනකොට ගෙදරට එනවා. මේ විදිහට කල්පනා කළාම Tamanගේ ජීවිතේ වැඩි කාල සීමාවක් ගත කරලා තියෙන්නේ Tamanගේ නිවස තුල නොවේද? මෙන්න මේ වගේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා දීර්ඝ සංසාර චාරිකාවක පැමිණෙන සත්වයා වැඩි වශයෙන්ම ඉපදලා තියෙන්නේ සුගති ලෝකයක නම් නෙමෙයි දුගති ලෝකයන්හි කියලා. ඉතින් එවන් සසර ගමනක් තමයි පින්වත්නි ඔබටත් මටත් උරුම වුණේ. වැඩි වාර ප්‍රමාණයක් දුගති ලෝකයන්හි ඉපදෙමින් අනන්ත අප්‍රමාණ දුක් විඳමින් එන්නට සිදුවුණු සසර ගමනක් තමයි ඔබට මට උරුම වුණේ. ඉතින් එවන් අති දීර්ඝ සසරක් ගමනක් තිස්සේ ඉපදෙමින් මැරෙමින් ඔබට මට ඒ දුර්ලභ වූ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය දැන් මුණ ගැහිලා නේද? ඉතින් මේ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය ඇයි මේ තරම්ම දුර්ලභ වෙන්නේ? අපගේ භාග්‍යතුන් වහන්සේ සංයුත්ත නිකායේ නකසිකා කියන සූත්‍ර දේශනාවේදී මෙන්න මෙහෙම සඳහන් කරනවා. භාග්‍යතුන් වහන්සේගේ නිය සිලට මේ නියපොත්ත මතට පස්වල්පයක් තියලා ස්වාමීන් වහන්සේලාගෙන් අසා සිටිනවා, පින්වත් මහණෙනි, මේ නිය සිල මත තියෙන පස් ප්‍රමාණයද වැඩි? එහෙම නැත්නම් මේ මහ පොළොව මත තියෙන පස් ප්‍රමාණයද වැඩි කියලා. ස්වාමීන් වහන්සේලා පිළිතුරු දෙනවා, ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ නිය සිල මත තිබෙන පස් ප්‍රමාණයම ඊටමත් ස්වල්පයයි. මහ පොළොවේ තියෙන පස් ප්‍රමාණයමයි විශාල වෙන්නේ කියලා. භාග්‍යතුන් වහන්සේ ඒ වෙලාවේ දේශනා කරනවා, මහණෙනි, යම් කිසි සත්වයේ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබලා, ඒ කියන්නේ මේ ඔබ මා වගේ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබලා නැවත ඊළඟ භවයේදී මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබනවා නම් ඒකට තියෙන සම්භාවිතාවය මෙන්න මේ නිය සිලට ගත්ත පස්වල්පේ වගේ පුංචි සම්භාවිතාවයක් කියලා. මේ මහ පොළොව වගේ සම්භාවිතාවයක් ඒ සත්වයා සතර අපායේ උපදින්න තියෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. ඉතින් පින්වත්නි,
විමසා බලන්න මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලැබපු අපි නැවත මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලබන්නේ ඒකට තියෙන සම්භාවිතාවය නියසිලට ගත්ත පස්වල්පයක් වගේ පුංචි සම්භාවිතාවයක් නේද? ඒ කාරණාව තුළ තවත් පුංචි කාරණාවක් ගැබ්වී තිබෙනවා. ඔබ සිහිපත් කරලා බලන්න ඔබ පෙර ජීවිතයේදී මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක්ම ලැබපු කෙනෙක් කියලා. ඔබ ඒ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය අවසන් වෙලා නැවත වතාවක් මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක්ම ලැබලා. ඒ කියන්නේ අපට අවස්ථා වාසනාව සැලසලා නේද නියසිලට ගත්ත පස්වල්පයට එකතු වෙන්න. මහ පොළොවක් වගේ ඒ සතර අපාය අභිභවා යමින් ඒ උතුම් මනුෂ්‍යත්ව ප්‍රතිලාභය ලබන්නට අපට වාග්ය වාසනාව සැලසලා නේද? පින්වත්නි, එහෙමනම් මේ ලැබිලා තියෙන මනුෂ්‍යත්ව ප්‍රතිලාභය අතිශයින්ම දුර්ලභයි නේද? ඒ වගේම පින්වත්නි, අපගේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා යම් කිසි සත්වයේ සතර අපායට වැටුණොත් එහෙම. ඒ කියන්නේ මේ මොහොතේදී සතර අපායේ ජීවත් වෙන සත්වයේ ඒ සත්වයාටත් සම්භාවිතාවයක් තියෙනවා මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් කරා එන්නට. හැබැයි ඒ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය කරා එන ගමන ගැන භාග්‍යතුන් වහන්සේ ජිග්ගල කියන සූත්‍ර දේශනාවේදී මෙන්න මෙහෙම සඳහන් කරනවා. මුහුද පත්ලේ ඉන්නවා කැස්පෑවෙක්. මේ කැස්පෑවා වසර 100කට වතාවක් මුහුද මතු පිටට එනවා. මේ මුහුද මතු පිටට ඒ කැස්පෑව එනකොට මේ මුහුදට විසි කරලා තියෙන වියගහක් තියෙනවා. මේ වියගහ කවමදාවත් මහ මුහුදේ එක්තැනක තියෙන්නේ නැහනේ. මහ මුහුදේ එහාට මෙහාට ගමන් කරමින් තියෙන මේ වියගහ අර කැස්බෑවා වසර 100කට සැරයක් උඩට මතු පිටට පැමිණෙනකොට හරියට මේ කැස්බෑවගේ ඔළුව ළඟට සම්බන්ධ වෙලා ඒ සිදුරින් ඔළුව දානවා කියන කාරණාව සිද්ධ වෙන්න පුළුවන්ද කියලා අසා සිටිනවා. ඊ타ත්ම දුර්ලභව සිද්ධ වෙන්න පුළුවන් කාරණාවක් නේද? භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා මහණෙනි, අන්න ඒ සංසිද්ධිය, ඒ කැස්පෑවා ඒ වියසිදුරින් බෙල්ල දානවා කියන සංසිද්ධිය සිද්ධ වෙන්න පුළුවන් ඉක්මනින්. හැබැයි සතර අපායට වැටුණු සත්වයේ නැවත මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් නම් ලබන්නේ නැහැ කියලා කිව්වා. ඒ තරම් ඉක්මනින්. ඔබට වැටහෙන්නට ඇති කාරණාව. ඉතින් පින්වත්නි, සතර අපායට වැටීමේ තියෙන භයානකකම ඔබට ඒයින් මනාව තේරෙන්නට ඇති. ඒ වගේම ඔබ කල්පනා කරලා බලන්න. යම්කිසි හේතුවක් මත අපි පෙර ජීවිතයේදී සතර අපායකින් කොහේ හරි හිටියා කියලා හිතන්න. අපට මේ ජීවිතේ උතුම් මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ලැබිලා නේද? කල්පනා කරලා බලන්න. එහෙනම් අර වියසිදුරින් අහස බලනවාටත් වඩා අර කැස්බෑව වියසිදුරින් අහස බලනවාටත් වඩා සම්භාවිතාවයකින් සිදුවෙන දෙයක් මේ අවතාවේ සිද්ධ වෙලා නේද? ඉතින් මේ උතුම් වූ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය දුර්ලභයි නේද? ඉතින් ඒ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය ඒ තරම්ම දුර්ලභයි නේද? පින්වත්නි, ඒ නිසා තමයි අපගේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරේ දුර්ලභෝ මනුස්ස පටිලාභෝ කියලා. ඉතින් අපි කතා කළා ඒ ෂණ සම්පත්තියේ පළවෙනි කාරණාව දුර්ලභ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය දැන් ඔබට මට ලැබිලා නේද? ඒ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයත් ඉතාමත් හොඳ විදිහට අපේ මේ ඉන්ද්‍රියයන් හොඳට වැඩ කරන විදිහට අපට යමක් විමසා තේරුම් ගන්නට හැකියාව තියෙන විදිහේ උතුම් දුර්ලභ මනුෂ්‍යත්ව ප්‍රතිලාභයක් ඔබට මට ලැබිලා නේද? ඉතින් එවන් ඒ ෂණ සම්පත්තියේ පළවෙනි කාරණාව ඉතාමත්ම හොඳින් අප හැම දිනාටම උදා වෙලා තියෙනවා නේද? ඉතින් මෙවන් දුර්ලභ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය ලැබපු මොහොතේ ඒ උතුම් දුර්ලභ ෂණ සම්පත්තියෙන් අපි හැම දිනාම ප්‍රයෝජනෙ ගන්නට වෙහෙස මහන්සි විය යුතු නොවේද? ඉතින් මේ ලැබුණු උතුම් මනුෂ්‍යත්ව ප්‍රතිලාභය වියකී යන්නට මත්තේ ඒ දුර්ලභ මනුෂ්‍යත්ව ප්‍රතිලාභය තුල දුර්ලභ ෂණ සම්පත්තියෙන් උපරිම ඵල ප්‍රයෝජන නෙලා ගන්නට අප හැම දිනාටම දුර්ලභ වූ වාග්යය වාසනාවම උදා වේවා කියලා සෙත් ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි.